දැනට මං අරගෙන මාස 3ක් විතර වෙනවා. පෙට්‍රල් වියදම ඉතින් කිසිම කරදරයක් නෑ. සෑහෙන වාසියක් තියෙනවා. මට සෑහෙන ප්‍රයෝජනවත් වුණා පොඩි පොඩි ගමන් වලටයි ගමන් බිමන් වලට නම් ඉතින් අපේ ඩබලක් දාලා වුණත් යන්න පුළුවන්. මැද හොඳට ඉඩ කඩ තියෙනවා. හොඳට ඉඩ තියෙනවා. වැඩවලට යද්දි අර මේ ඉතින් පෙට්‍රල් පෝලිම් වල ඉඳලා අර මේ සෑහෙන මාසෙකට ලොකු වියදමක් යනවා. සෑහෙන වියදමක් ඉතින් මට ඉතුරු වුණා. කොහොමද රුපියල් 15,000 20,000 විතර මට මාසෙකට වියදමක් ඉතුරු වෙන්න කියලා මට තක්සේරු කරලා කියන්න පුළුවන්. සර්විස් එක අතින් නම් කියන දෙයක් නෑ. කොහොම කර මේ පොඩි ගැටලුවක් තියෙනවා බැලුවා ටක් ගාලා ඇවිල්ලා වැඩේ කරලා දුන්නා. මගේ තව යාළුවෝ කීප දෙනෙකුත් දැන් මේක බලලා ඉවරලා හොඳයි කියලා කිව්වා. එයාලත් ගන්න තමයි බලාපොරොත්තු තියෙන්නේ. ඉතින් අනිත් අර කියන්න තියෙන නම් ඉතින් අයි බයික් නම් වඩාත් හොඳයි කියලා තමයි ඉතින් කියන්න තියෙන්නේ.